lankan geek show එකට එහෙම නැත්නම් Imesha sandeepa YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම අද සාදරයෙන් පිළිගන්නවා. ඔයා movies බලන්න කැමති කෙනෙක් නම් screen service පාවිච්චි කරනවා නම් Netflix කියන්නේ මේ වෙනකොට ලෝකෙ විතරක් නෙමේ ශ්‍රී ලංකාවේ ගොඩක් ජනප්‍රිය එකක්. ඇත්තටම අද අපි කතා කරන්නේ Netflix ගැන වැදගත් කරුණු කිහිපයක්. ඉතින් movies බලන්න කැමති කෙනෙක් නම් Netflix app එක ඔයා පාවිච්චි කරනවා නම් premium quality එකෙන් හැමදේම කරන්න කැමති නම් මම හිතන්නේ අද වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි. ඒ වගේම ඔයා මේ වෙනකොට Netflix පාවිච්චි කරනවා නම් ඒකට අදාළ ටිප්ස් ටිකක් ඔයාට හම්බ වෙයි. ඒ වගේම ඔයා Netflix වලට ආධුනිකයෙක් නම් මීට කලින් පාවිච්චි කරලා නැත්තම් ඒකේ තියෙන features වගේම මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. කොහොම නමුත් ඔයා ඉස්සරහ Netflix පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ Android phone එකට, iPhone එකට, computer එකට, smart TV එකට, ඒ වගේම screen ඕනම console එකකට පවා support කරන විදිහට තමයි Netflix නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි Netflix ගැන කතා කරන්න යමු. ඕනම දෙයකදී අපිට දැනෙන දේ තමයි මේකට මොනවාද සපෝට් කරන ඩිවයිස්. ඒ වගේම මේක තියෙන පැකේජ් මොනවද කියන එක. අතරම අර කම්පියුටර් එකෙන් log වෙන්න පුළුවන් netflix.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඒ වගේම ඔයා ගාව ස්මාර්ට් TV එකක් තියෙනවා. Netflix app එකක download කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට Android හරි iPhone එකක් හරි තියෙනවා. Netflix එක මේක download කරන්න පුළුවන්. මේක ඔයා download කරගත්තට පස්සේ ඔයාට account එකක් create කරන්න පුළුවන්. ඔයාගේ email එක හෝ phone number එක දීලා. ඉතින් ඊට පස්සේ තමයි ඔයාට සිද්ධ වෙන්නේ ඔයාගේ package එක select කරගන්න. ඔයාට පේනවා ඇති දැන් මෙතනදී basic package එක, standard package එක, සහ premium package එක කියලා package තුනක් තියෙනවා. ඒක තමයි දැනගන්න ඕන විශේෂ දෙයක්. Netflix වල අපිට හිතා ගන්න බැරි තරම් movies, documentaries, ඒ වගේම TV series වගේ දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් categories එකකට බලා ගන්න පුළුවන්. download කරලා බලන්න පුළුවන් එකේවත් තියෙනවා. ඉතින් මේ සර්විස් එක අපිට දෙනකොට සම්පූර්ණයෙන්ම මේවා ඇඩ්වර්ටයිස්මන්ට් වලින් තොරයි. ඉතින් එතකොට අපිට මේ සර්විස් එක දෙනකොට අපිට මේකට දරක් ගෙවන්න සිද්ධ වෙනවා. පළවෙනි එක බේසික් එක $7. ස්ටෑන්ඩඩ් ක්වොලිටි එකකින් අපිට වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පේනවා ඇති මේක ස්ක්‍රීන් එක එකම වෙලාවෙදි එකක් විදිහට තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. එතකොට දැන් උදාහරණයක් විදිහට ඔයා ඔයාගේ ෆෝන් එකෙන් බල ඉන්නවා. එතකොට බෑ ඔයාට ඔයාගේ කම්පියුටර් එකෙන් ලොග් වෙලා බලන්න. එතකොට වැටෙනවා ඔයා දැන් ෆෝන් එකේ බල ඉන්නේ. ඒ හින්දා ඔයාට තව එකකින් ලොග් වෙන්න බෑ කියලා. ඉතින් බැරි වෙලාවත් හිතන්න. ඔයාලා Netflix එකක් තනියෙන් පාවිච්චි කරන්නේ නැහැ. ඔයාලා කීප දෙනෙක් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. සමහර විට යාළුවන්ට user name password දාලා කරලා තියෙන්න පුළුවන්. එමුණොත් ඔයාට පුළුවන් standard කියන එකට යන්න. එතකොට ඔයාට පේනවා ඇති. මේකේ resolution quality එක වැඩි වුණා විතරක් නෙමෙයි. මේක එකවර බලන්න පුළුවන් screen ගානක් වැඩි වුණා. මේකෙන් අපිට දැනගන්න පුළුවන්. දැන් ඔයා මෙතන ඉඳන් ඔයාගේ phone එකෙන් බල ඉන්නකොට තවත් යාළුවෙක්ට පුළුවන්. ඔයාගේ user name password පාවිච්චි කරලා ඔයාගේ phone එකෙන් බලන්න. හැබැයි තුන්වෙනියට බලන්න බෑ. එකවරකට දෙන්නෙක් විතරයි බලන්න පුළුවන්. ඊළඟ එක තමයි ප්‍රීමියම් කියන්නේ. ඇත්තටම මේක 4K HDR බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාවට නම් මේක ගැලපෙන්නේ නැහැ. මොකද අපිට 4K බලන්න මේකට ගොඩක් data වැය වෙනවා. ඉතින් ඒ නිසා ශ්‍රී ලංකාවේ data ගැන ප්‍රශ්න තියෙනවා. මේක ගන්න එකක් නැහැ. හැබැයි මේකදී අපිට වාසියක් තියෙනවා. 4 දිනකට බලන්න පුළුවන්. ඇත්තටම $11කට වැය වෙන්නේ. ඊළඟ එක තමයි payment options කියන්නේ. මේක ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාවේදී වෙනස්. ඔයාට පුළුවන් මේක payments ඇතුළට ගියාම credit හෝ debit card එකක් දීලා payment එක කරන්න. $7ක්, $9ක්, $11ක් විදියට. ඒ වගේම තව option එකක් තියෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ dialog number එක දුන්නොත් ඔයාගේ dialog bill එකට තමයි monthly payment එක එකතු වෙන්නේ. ඉතින් එතකොට ඔයාට credit card, debit card දෙන්න බය නම් මේ option එක select කරන්න පුළුවන්. ඊළඟ point එක තමයි අපිට මේක personalize කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට අර ඔයාගේ එකම account එක කීප දෙනෙක් බලනවා නම් දැන් අනෙක් අය බලපු දේවලුත් ඔයාට suggest වෙන්න පටන් ගන්නවා. ඒ කැමති දේවලුත් ඔයාට සජෙස්ට් වෙන්න පටන් ගන්නවා. ඒ හින්දා Netflix app එකේ ඔයා මොකෙන් ලොග් වුණත් ඔයාට අවශ්‍ය විදිහට ප්‍රොෆයිල් එක මැනේජ් කරගන්න අවස්ථාව දීලා තියෙනවා. උදාහරණයක් විදිහට හැමදාම ඔයා app එක on කරනකොට ඔයාගේ ප්‍රොෆයිල් එක මොකක්ද කියලා අහනවා. ඒකෙන් ලොග් වුණාම තමයි ඔයාට අවශ්‍ය කරන දේවල් බලන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. මේ විදිහට ඔයාට ප්‍රොෆයිල්ස් ක්‍රියේට් කරන්න පුළුවන්. අවශ්‍ය විදිහට මැනේජ් කරන්න පුළුවන්. අවශ්‍ය නම් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය ප්‍රොෆයිල් පික්චර් එකක් මේ අතරින් සිලෙක්ට් කරන්න පුළුවන්. හැබැයි ඔයාට ඔයාගේ ෆොටෝ එකක් දාන්න අවස්ථාව දීලා නැහැ. ඒ වගේම ඔයා පාස්වර්ඩ් එක ෂෙයා කරගෙන ඉන්න හැමෝටම මේ හදපු ප්‍රොෆයිල් එක පේනවා කියලා අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. ඉතින් ඊළඟ පොයින්ට් එක Netflix වල තියෙන මේ දේවල් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්ද කියන එක. ඒතරම ඔයාට අවශ්‍ය මූවි එකක් ඇතුළට මේ විදිහට ගියාට පස්සේ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. අපිට මේකදී පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි. ගොඩක් වෙලාවට ඔයාගේ ෆෝන් එකෙන් නම් බලන්න. ඔයාගේ නයිට් ටයිම් දෙයට ගොඩක් වෙලාවට ඉතුරු වෙනවා. එතකොට ඔයාට 12න් පස්සේ බලන්න කැමති දේවල් ඩවුන්ලෝඩ් කරලා තියාගෙන ඉන්න. එතකොට ඔයාට පුළුවන් data ගාස්තුවක් යන්නේ නැතුවම. මොකද ඔයා රෑ ඒක ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ මේ දේවල් බලන්න. ඒ විතරක් නෙමෙයි. ඔයා ඩවුන්ලෝඩ් කරපුවා මැනේජ් කරන්න පුළුවන් හැකියාවක් මේ විදිහට සෙටින් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. කොයි තරම් ස්ටෝරේජ් එකක් වැය වෙලා තියෙනවා. ඒ වගේම ඔයාගේ TV සීරීස් එකේ එපිසෝඩ් එක බලලා ඉවර වුණාම ඊළඟ එක අප්ලෝඩ් කරන්නද කියලා මෙයාලා අහනවා.
ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් හැමදේම ඩිලීට් කරන්න පුළුවන් හැකියාවත් ඔයාලට තියලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා දැනගන්න ඕන දේ තමයි Netflix වලින් online ස්ට්‍රීම් කරන්න විතරක් නෙමෙයි ඩවුන්ලෝඩ් කරලා movies බලන්න පුළුවන්. Netflix phone එකේ app එක පාවිච්චි කරන අය ගොඩක් මේකේ තියෙන shortcuts ටික පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් වගේ brightness මේ විදිහට අඩු වැඩි කරගන්න. ඒ වගේම තප්පර 10ක් ඉස්සරහට පස්සට අරගෙන යන seek bar එකට යන්නේ නැතුව. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ movie එකේ speed එක මේ විදිහට අඩු වැඩි කරන්න. ඊළඟට පුළුවන් ඔයාගේ screen එක lock කරන්න. ඔයාලා touch එකත් එහෙම මේ තියෙන options on වෙන නිසා ඔයාලට ආයි touch කරනකම් මේ විදිහට lock කරලා දාන්න පුළුවන්. අනිත් දේ තමයි සමහර films language keyපැකින් තියෙන. subtitle පවා language keyපැකින් තියෙන. ඔයාලට පුළුවන් මේක select කරලා ඔයාගේ subtitles language කරලා තියෙනවා විතරයි. අවශ්‍ය දේවල් වලින් බලා ගන්න. ඒ වගේම අවසාන වශයෙන් ඔයාගේ Netflix app එකේ setting ඇතුළට ගිහිල්ලා ඒක download කරන්න ඕන Wi-Fi වලින් විතරද mobile data වලින් විතරද මේ දෙකෙන්මද එහෙම නැත්නම් මේක download කරන්න ඕන quality එක මොකක්ද download කරන්න ඕන location එක මොකක්ද මෙන්න මේ දේවල් select කරලා ඔයාට අවශ්‍ය විදිහට account එක customize කරගන්න මතක කරගන්න එපා. ඉතින් ශ්‍රී ලංකාවේ මේ වගේ stream services ගොඩක් ජනප්‍රිය නැහැ. නමුත් මේක මේ වෙනකොට ජනප්‍රිය වෙමින් පවතිනවා. ඒ කියන්නේ ගොඩක් අය මේ දේවල් පාවිච්චි කරනවා. ඉතින් ඒ නිසා ඔයාලට මාරි මේ දේවල් පාවිච්චි කරනකොට කොහොමද මේක පාවිච්චි කරන්නේ? කියන්නේ අපිට හම්බ වෙන benefits මොනවද? මේ දේවල් බලා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයා online මොකක් හරි හොර කොපියක් වගේ දේවල් බලනවා නම් ඒ ඇඩ්වර්ටයිස්මන්ට් වගේ ප්ලේ වෙනවා. නමුත් මේකදී අපිට $7 $9ක් ඒ කියන්නේ රුපියල් 1500ට අඩුවෙන් මුදලක් දීලා ඔයාට මාසෙට ඇති වෙනකම් movies වගේ දේවල් බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයා dialog bill එකෙන් මේක pay කරොත් මාසෙට GB 5ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාට ෆිල්ම් 5ක් 6ක් විතර වගේ බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මතක තියාගන්න ඕනේ මේකට වෙනම data වැය වෙනවා. ඒකට හොඳම option එක තමයි night time data පාවිච්චි කරන එක. එහෙම නැත්නම් office එකේ campus එකකින් download කරන් යන එක. ඉතින් කොහොමද වීඩියෝ එක මේක පාවිච්චි කරලා තියෙනවා? නැත්නම් ඔයාට මේකේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා? මම නැත්නම් මේකෙන් ඔයා අරන් තියෙන අත්දැකීම් පහලින් comment කරන්න. මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ඉන්න ගන්න පහල තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා bell icon එක ඔබන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.